කැඩිච්ච ප්ලාස්ටික් පුටු වලට දෙනවා අලුත් බේසක්. සිල් වෙච්ච ඇලුමිනියම් කල වලට දෙනවා අලුත්. Wait a minute. Who are you? උඹලගේ උන් ඉන්නවද දැන් නගරේ? ඉන්න ඉන්න. ආ ඉන්නවනේ එන්න කියන්නකෝ පොඩ්ඩක්. කොහෙද ඉන්නේ? කොතන ඉන්නේ ඉස්සරහට ගිහින් බලන්න. ආ මේ ආයෙත් නම් පුක දෙන්න ආවොත් කියපන් මේ බලා බලා ඉන්නේ නෑ ගහලා දානවා කියලා. හරිද? ගිහින් ඉතින් දැන් ගහපන්කෝ. දැන් ගහන්නද කියන්නේ මට? ඈ? මොකද්ද? ගහන්නලු. Wake up to reality. වාහනේ ගන්න වාහනේ ගන්න වාහනේ ගන්න. අයියෝ අප්පන් එපා. මේ ගහපන් ගහපන් ගහපන්. ගහපන් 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 ගහපන්. මේ සුරා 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 නැගිටින් නැගිටින් මේ බලපන්කො මේ මේ දාලා තියෙන බලන් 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 සුරන් සුරන් මේ නැගිටපන් බං බඩපන් හුත්තෝ හන්දියේ තැන් බං වෙලාවේ ගොම් මං කන කන්නේ බෙල්ල ඕන කාටද මොකද වෙන්න ඕන? ගැව්වට රැල්ල පදිරි නෑ මෝරා. උඹට හෝරා උඹේ නෝනා. කියනවා අද නම් පොරක් ඕන. උඹ හරකා ගෑණි ගෝනා. ගෙදර යරලු වේහු කෝලා. මූණට වරෙන්ඩ ඇයි ඇඹරෙන්නේ? ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ. බර ටෝප් ලෝකෙ නැදෙන්නේ කැලේ නෙරෙන්නේ. ගමු කොල්ලෝ තුස්සම් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ. කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ. වචනෙන් රටෙන්ම කොන් වෙන්න. තොපි ගහද්දි වට වෙලා කිරිච්චන් අපි ගැව්වේ ඔතල ඇස් මොරක්කම්. බල්ලෝ වගේ බල්ලෝ වගේ බල්ලෝ වගේ ඒ දැරිය මොන්නේ බල්ලෝ වගේ නෑ යන්නේ. ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන් වත්තේ පරමේ කලබ ගන්න ගැයිලා පෝලිං වරෙන් දෑ වැද්ද ගන්න ලිල් රෝමේ නම ඇත්තයි බලලා ගන්න. පාල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩ නිදි කන්දේ සැප ගැලුවා. මේ බල්ලා වගේ මැරියන් ඒ බල්ලා වගේ මැරියන් බල්ලා වගේ බල්ලා වගේ බල්ලා වගේ බං බල්ලා වගේ බං බල්ලා වගේ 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 බං බල්ලා වගේ බං බල්ලා වගේ බං බල්ලා වගේ බං බල්ලා වගේ බල්ලා වගේ බල්ලා වගේ මැරියන් ඒ බල්ලා වගේ මැරියන් ඒ. බාර නෑ වැද්දේ හිල දාර. ආච්චි දෙන්නයි දුව පෙන්නන්නේ පුකේ අරින්නයි මං සැරසෙන්නේ 150ක සෝටක් දාගෙන ලයිව් බල්ලා වගේ මැරියන් ඒ බල්ලා වගේ බල්ලා වගේ තනියම බල්ලා වගේ බල්ලා වගේ බල්ලා වගේ. රෙකෝඩ් කරනවා සංගීතෙන් අපි ඩිකෝඩ් කරනවා කොණ්ඩේ දම්මලා රිපෝට් කරනවා. බල්ලා වගේ ඒ බල්ලා වගේ මැරියන් බල්ලා වගේ දන ගාපන් ඒ දන ගාපන් දන ගාපන් දන ගාපන් දන කරත්තේ බැඳගෙන අට ගානවා. ගාපන් දන ගාලා ඉඳ මං බඩ ගාගෙන දන ගාපන් අර අම්මගේ පයියේ ගන්නවා මං හරි උත්තෝ දන බල්ලා වගේ දන් බල්ලා වගේ. තොපි ලෙව කණ්ඩාවද අපේ රොටිය අපේ රොටිය කාලා හරි බල්ලා වගේ දන ගාපන් බල්ලා වගේ බල්ලා වගේ දන ගාපන්. උඩ මැස්සා රැප් දැම්මොත් සුපිරිනේ මැක්සා ඩිස් ගහනවා කිය කිය කැස්සා ගමනක් යනකොට බලయ్య මං දෑ වැද්ද දුන්න මෙන්ඩ අරయ్య මං තොපිත් එක්කම නො රැප්ද පල යන්න පුක මහලා බේත් දෙන්නේ බඩ යන්න. පාල යම බල්ලා වගේ මැරියන් බල්ලා වගේ යුද්ධේ මැරියන් බල්ලා වගේ මැරියන් ඒ. දුව දෙන්න නැන්දේ ඇඳ කඩ නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර ඒ බල්ලා වගේ මැරියන් ඒ බල්ලා වගේ ඉඳපන් ඒ බල්ලා වගේ දන ගාපන්. පාල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු. The next day. 70 යනු ගා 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 වැවුණා නෑ බල ඔක්කොම ගා ඔක්කොම ගා වරෙන් ගා වරෙන්. සාදු මා පුතාට ආ වඳින්න ඕනේ නෑ වඳින්න ඕනේ නෑ යුද්ධී මං ගාව. නෑ ඔහොම ඔහොම. වගේ ගියේ නම් ඇති වඳින්න ඒ වඳින්න එපා ඉතින් මේ ඒ දැන් කැරියර් වගේ ඔළුවේ ඉන්න බෑ. තනියම ඉඳිත් බෑ කැරි ෆෝන් එක ටික. වරෙන් උත්තෝ ඉතින්. වගේ නේද බල්ලා වගේ එළියට බහින්න ඕන විනාඩි 5 දෙන්න.